විනෝදයෙන් ඉන්න නම් එක්කෝ සියලුම කාරණා නොපෙනෙන, සූරාකෑම් නොපෙනෙන, ගැහැණු, ළමයි, පාරිභෝගික භාණ්ඩ මගින් නිවන හෝ මෝක්ෂය ලැබීමට සියලු දේ පුද දුන් අප්පුහාමි කෙනෙක් විය යුතුමය. ජාතියේ නාමයෙන් සිරස ගොඩනගන අයුරු super star, dream star, dance star, Sri Lankan life, living star තෝරන අයුරු පුරුෂ ලිංග එළියේ දමාගෙන ඩයලොග්, එයාටෙල්, මොබිටෙල්, එටිසලාට් වලින් SMS කරමින් බලා සිටිය යුතුමය. එසේත් නැත්නම් කොහේවත් යන කෙල්ලෙකුට හෝ කොල්ලෙකුට ආත්මය පාවා දී මෝඩයෙක්ගේ වෙස් ගෙන තවත් එක් සාමාන්‍ය ගැහැනියක් හෝ පිරිමියෙක් පසුපස බඩගා යා යුතුමය. එසේ කළ යුතුව ඇත.